පසුගිය දිනවල පැවති ආපදා තත්ත්වය හේතුවෙන් විපතට පත් පාසලක ආදරණීය සහෝදර සහෝදරියන් හට අත්වැලක් වන්නට හොරණ දොන් පේඩ්‍රික් මහා විද්‍යාලයේ අපි තීරණය කළා. ඒ අනුව යුතුකම පළමුව ඉටු කරමින් අනුරාධපුර දිස්ත්‍රික්කයේ මහාමාන් කඩවල විද්‍යාලයේ සහෝදර සහෝදරියන් හට පාසල් උපකරණ ඇතුළු අත්‍යවශ්‍ය දේ ලබා දෙමින් අත්වැලක් වන්නට අප විද්‍යාලයීය විදුහල්පතිතුමා ප්‍රමුඛ ආචාර්ය මණ්ඩලය, සමස්ත පාසල් ප්‍රජාව, දෙමාපියන් හා ආදි ශිෂ්‍ය සංගමය විසින් මේ වන විට සංවිධාන කටයුතු සිදු කරමින් පවතිනවා. ඉතින් ආදරණීය දෙමව්පියනි, සහෝදර සහෝදරියනි, පසුගිය දින කිහිපය තුළදී ඇති වූ මෙම ආපදා තත්ත්වයන්ට මුහුණ දී නොයෙකුත් අපහසුතාවයන්ට පත්ව සිටින අනුරාධපුර මහමාන් කඩවල විද්‍යාලයේ අපේම සහෝදර සහෝදරියන්ට සවියක් වන්නට ඔවුන්ට අවශ්‍ය පාසල් උපකරණ, සනීප ආරක්ෂක ද්‍රව්‍ය, අලුත් ඇඳුම් වැනි අත්‍යවශ්‍ය දෑ අප වෙත ලබා දෙමින් අපගේ මේ උතුම් කර්තව්‍ය සාර්ථක කර ගැනීමට ඔබේ ආදරණීය දායකත්වය ලබා දෙන මෙන් අප ඉතා ගෞරවයෙන්, ඉතා ආදරයෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි.